සුබ දවසක් වේවා යාළුවනේ ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ සුපිරි විදිහට මේ එකතු වෙලා ඉන්නේ KR online YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ දකින්න ඇති thumbnail එකේ අද අපි මොකද රිවිව් කරන්න යන ප්‍රොඩක්ට් එක කියලා. ඉතින් යාළුවනේ අද අපි රිවිව් කරන්න යන්නේ ලංකාවෙම නිෂ්පාදනය වෙන අපේම දෙයක්. ඉතින් මේ මොබයිල් ෆෝන් එක මොකද්ද කියලා අපි බලමු. ඉතින් යාළුවනේ අද අපි රිවිව් කරන්න යන්නේ ලංකාවෙම නිෂ්පාදනය වෙන මෙන්න මේ Greentel කියන බ්‍රෑන්ඩ් එකේ එන A3 කියන මොබයිල් ෆෝන් එක. ඉතින් යාළුවනේ ඔයාලට මේ මොබයිල් ෆෝන් එක අපෙන් දැන් මිලදී ගන්න පුළුවන් වසරක වගකීමක් එක්ක. ඒ වගේම යාළුවනේ මේ ප්‍රොඩක්ට් එක වෙන්නේ රුපියල් 4300ක් විතරයි. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි මේ ප්‍රොඩක්ට් එකේ ෆීචර්ස් කතා කරමු. ඊට අමතරව අපි මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරගෙන බලමු මොනවද මේ ප්‍රොඩක්ට් එකේ අපිට ලැබෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහේ බොක්ස් එකකින් තමයි ඔයාලට මේ මොබයිල් ඩිවයිස් එක ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා Greentel කියලා මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මොඩල් නේම් එක A3 කියලා මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි මේ පැත්තට ගියොත් ඔයගොල්ලන්ට පේනවා සිංහලෙන් මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මම මුලින්ම කිව්වා මේ ප්‍රොඩක්ට් එක ලංකාවේ නිෂ්පාදනය වෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් අපි මේ පැත්තට ගියොත් මේ මොබයිල් ෆෝන් එකේ සඳහන් කරලා තියෙනවා ෆීචර්ස් කිහිපයක්. ඉතින් ෆීචර්ස් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා ජෙනරල් ෆීචර්ස්, ඒ වගේම ඩිස්ප්ලේ ෆීචර්ස්, ඒ වගේම හාඩ්වෙයාර් ෆීචර්ස්, ඒ වගේම කැමරා, ඒ වගේම කනෙක්ටිවිටි ටයිප්ස්, ඒ වගේම අදර් ෆීචර්ස්. ඉතින් අපි බලමු මොනවද මේ ෆීචර්ස් කියලා. ඉතින් ජෙනරල් ෆීචර්ස් විදිහට මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මේ මොබයිල් ෆෝන් එකේ ඩයිමෙන්ෂන්, ඊට අමතරව මේ මොබයිල් ෆෝන් එකේ මිලි ඇම්පියර් 1000ක බැටරියක් අන්තර්ගත වෙනවා කියලා. ඒ වගේම මේ මොබයිල් ඩිවයිස් එකේ එන කලර්ස් ටික මේ විදිහට සඳහන් කරලා තිනවා බ්ලැක්, බ්ලූ, ග්‍රීන් විදිහට කලර්ස් තුනකින් එනවා කියලා. ඒ වගේම ඩිස්ප්ලේ ෆීචර් එක බැලුවොත් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා 2.4 ඩිස්ප්ලේ එකක් මේකට අන්තර්ගත වෙනවා කියලා. ඒ වගේම හාඩ්වෙයාර්ස් ඒගොල්ලෝ මේ විදිහට සඳහන් කරලා තියෙනවා 32 RAM එකක්, ඒ වගේම 64 ROM එකක් විදිහට. ඒ වගේම VGA කැමරාවක් මේකේ අන්තර්ගත වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම කනෙක්ටිවිටි ටයිප්ස් ගොඩක් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ස්පෙෂලි මේක Bluetooth support කරනවා. ඊට අමතරව මෙයා FM support කරනවා. ඒ වගේම තව ෆීචර් එකක් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මේකේ ෆ්ලෑෂ් ලයිට් LED එකක් අන්තර්ගත වෙනවා කියලා. ඉතින් යාළුවනේ අපි දැන් මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරගෙන බලමු මොනවද අපිට මේ මොබයිල් ඩිවයිස් එකත් එක්ක ලැබෙන්නේ කියලා. ඉතින් යාළුවනේ අපි දැන් ෆීචර්ස් කතා කරා. අපි මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරගෙන බලමු මොනවද අපිට මේකත් එක්ක ලැබෙන්නේ කියලා. ඉතින් මේ විදිහට මුලින්ම ඔයගොල්ලන්ට මොබයිල් ෆෝන් එක දැක ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් හොඳ ලස්සන ක්ලියර් කීපෑඩ් එකක් ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. ඒ වගේම ෆීචර්ස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු තව මොනවද ලැබෙන්නේ කියලා. ඉතින් මේ විදිහට අපිට චාර්ජර් එකක් ලැබෙනවා මේ මොබයිල් ෆෝන් එක චාර්ජ් කරගන්න. මෙන්න මේ විදිහේ චාර්ජර් එකක් ලැබෙනවා. ඉතින් මේක මයික්‍රෝ USB port එකකින් සමන්විත චාර්ජර් එකක්. ඊට අමතරව අපි බැලුවොත් අපිට මෙන්න මේ විදිහට මේ මොබයිල් ඩිවයිස් එක පණ ගන්වන්න අවශ්‍ය රීචාර්ජබල් බැටරි එක ලැබෙනවා. ඉතින් මේක සඳහන් කරලා තියෙනවා මිලි ඇම්පියර් 1000ක් විදිහට අපි කලින් කතා කරා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට මේ විදිහට වගකීම් පත්‍රිකාවක් එහෙම නැත්නම් වොරන්ටි කාඩ් එක ලැබෙනවා. ඒ වගේම යූෂුවලි ඔයගොල්ලන්ට හැම ප්‍රොඩක්ට් එකකින්ම ලැබෙන යූසර් මැනුවල් එක මේකෙන් ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයගොල්ලන්ට ලැබෙන්නේ. ඉතින් අපි මේක ස්විච් ඔන් කරගෙන බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේ පැත්ත දැක ගන්න පුළුවන් 3.5 milliampere jack port එකක්. ඊට අමතරව මේ micro USB port එක මේ විදිහට දැක ගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට පිටිපස්සේ කවර් එක ගලවගෙන ඕපන් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා SIM card slots දෙකක් මෙන්න මේ විදිහට. එතකොට මේක dual SIM support කරන මොබයිල් ෆෝන් එකක්. ඊට අමතරව මෙන්න මෙතනට ඔයගොල්ලන්ට SD card එක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට ස්විච් ඔන් කරගත්ත අපේ මොබයිල් ඩිවයිස් එක. ඉතින් මේ විදිහට කලර් ඩිස්ප්ලේ එකකින් අන්තර්ගතයි. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මෙනු එකක් සාමාන්‍ය මොබයිල් ෆෝන්ස් වගේ ලැබෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක දැන් අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 4300ක මිල ගානකට. ඉතින් අපේ WhatsApp අංකෙ පහත සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ ඔස්සේ අපිව සම්බන්ධ කරගෙන මේ ප්‍රොඩක්ට් එක ඔයාට ලංකාවේ ඕනම තැනකට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරලා තියන්න. ඒ වගේම ඕගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් ඕගොල්ලෝගේ අදහස් අනිවාර්යයෙන්ම පහත කමෙන්ට් සෙක්ෂන් එකේ යොදන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මේ වගේම ප්‍රොඩක්ට් රිවිව් එකකින් නැවත හමු වනතුරු ඔබ සියලු දෙනාටම සුබ දවසක් වේවා.